මේ අවලාවේ මට කියන්න ලොකු හදපිරි සතුටකින් තමයි සිටින්නේ. ඒ හේතුව අපේ ශ්‍රී ලාංකීය සිංහල දෙමළ මුස්ලිම් බර්ගර් මැලේ මේ සියලුම ජාතීන් වලට අභිනව නායකයෙක් හැටියට ගෝඨාභය රාජපක්ෂ මැතිතුන් තේරී පත්වීම ඇත්තටම හදපිරි සතුටක් දැනෙන වෙලාවක්. මේ වෙලාවේ මට මතක් වෙනවා ඒ වළම් ගෝඨාභය රාජපක්ෂ මැතිතුන්ට ඒ අවස්ථාව ඡන්දය ලබා දුන් මේ රටේ සියලුම ජනතාවට මේ අපි හැම කෙනෙක්ම නායකත්වය ස්තුතිවන්ත වෙන්න ඕනේ. විශේෂයෙන්ම එතුමන්ට ඡන්දය දුන් උතුරු නැගෙනහිර ඒ සුළු ජනතාවටත් මේ වෙලාවේ අපි ස්තුතිවන්ත වෙන්න ඕනේ. ඒ වගේම අපි කියන්න අවශ්‍යයි අපේ රට එකසේසත් කරන්නට මේ සියලුම රටේ ජනතාවගේ අදහස් කැමැත්ත අවශ්‍යයි. ඒ නිසා ඡන්දය නොදුන් සමහර උතුරු නැගෙනහිර ජනතාව මම හිතනවා යථා අවබෝධය ලබා ගත්තොත් ඉදිරියේදී අපිට එක්ව වැඩ කරන්නට ලෝකයේ හුදකලා නොවිච්ච රටක් විදියට වැඩ කරන්නට මේක අවස්ථාවක් කරගමු. මොකද අපේ රට අපි දියුණු කරන්න ඕනේ, අපේ රට අපි එකසේසත් වෙන්න ඕනේ. ඒ හැම මේ හැම දෙයක්ම අපි එකමුතු වෙන් කරගත්තොත් තමයි අපේ රට දියුණු වෙන්නේ. ඒ නිසා මේ ඡන්දේ පාවිච්චි කළ හැම කෙනෙකුටම වගේම ඡන්දේ පාවිච්චි නොකළ අපේ ගෝඨාභය මෙතනදුන් දිනවලට පාවිච්චි නොකළ හැම කෙනෙක්ම ඒ අවබෝධය ලබාගෙන යම්කිසි වැරදි දර්ශනක හිටියානම් ඒ දර්ශනෙන් ඈත් වෙලා යහපත් අවබෝධයක් ලබාගෙන මේ රටට සේවය කරන්නට හැම කෙනෙක්ම හිතාගමු. අපේ රට අපි දියුණු කරගමු. අපේ රට ලෝකේ අනර්ග රටක් කරගන්නට, අනුභවණීය රටක් කරගන්නට අපි හැම කෙනෙක්ම උරුදෙමු. අපි හැම කෙනෙක්ම එකා වගේ වැඩ කරමු කියලා මේ වෙලාවේ මම කියන්නට කැමතියි.